දවස් 30න් බඩ අඩු කරලා ඇඟ කට් කරන්න පුළුවන් කියලා Facebook එකේ තියෙන හැම චැලෙන්ජ් එකක්ම ඇත්තමද? හැමෝම හිතන්නේ එක මාසෙන් මැජික් එකක් වගේ ඇඟේ ෆැට් ටික දිය කරලා දාන්න පුළුවන් කියලා. හැබැයි ඇත්තම විද්‍යාත්මක රහස අපි අද විනාඩියකින් පැහැදිලි කරන්නම්. ඔයා එකපාරටම කෑම අඩු කරපු ගමන් මුල් සතියේ බර කිලෝ 2-3 වේගෙන්ම අඩු වෙයි. හැබැයි ඒ අඩු වෙන්නේ ඔයාගේ ඇඟේ තියෙන තෙල් නෙමෙයි. මසල්ස් අස්සේ හැංගිලා තියෙන වතුර බර විතරයි. දවස් 30ක් වගේ කෙටි කාලෙකදී ඇඟේ තියෙන සැබෑ මේදය දහනය කරන්න අපේ සිරුරේ සෛලවලට උපරිම ජීව විද්‍යාත්මක සීමාවක් තියෙනවා. ඒ සීමාවෙන් එහාට ඔයා බලහත්කාරයෙන් බඩගින්නේ ඉඳලා බර අඩු කරගන්න හැදුවොත් ඇඟේ තියෙන ෆැට් දිය වෙන වෙනුවට ඔයාගේ මාංශ පේශි, ඒ කියන්නේ මසල්ස් ටික ඇඟ ඇතුලෙන්ම දිය වෙලා යනවා. මේකෙන් වෙන්නේ ඔයාගේ ඇඟ ඇතුලේ කැලරි දහනය කරන ස්වාභාවික වේගය සම්පූර්ණයෙන්ම අඩපණ වෙලා යන එකයි. ප්‍රතිඵලයක් විදිහට ඇඟ තවත් කැත වෙලා මහන්සි වෙලා හදාගත්ත ශක්තියත් නැති වෙලා පස්සේ කන කෑම ටිකත් වේගෙන්ම තෙල් විදිහට තැන්පත් වෙන්න ගන්නවා. ඒ නිසා දවස් 30න් මැජික් හොයන්නේ නැතුව ප්‍රෝටීන් බහුල ක්‍රමවත් මීල් ප්ලෑන් එකක් ෆලෝ කරන්න. නිරෝගීම සහ ස්ථිරවම බඩ අඩු කරගන්න විද්‍යාත්මක ක්‍රම දැනගන්න වීඩියෝ එක ෂෙයා කරලා අපේ පේජ් එක දැන්ම ෆලෝ කරන්න.